ඔබත් ලංකාවේ අංක එකේ Skrill Perfect Money Transaction Service එකත් එක්ක එකතු වෙන්න. ඩොලර් 10 ඉඳන් සියලුම ඩිපොසිට් ඔබට ලබා ගන්න පුළුවන්. තිරයේ තියෙන WhatsApp number එක හරහා එකතු වෙන්න. පුරා වසර 5කට වැඩි අඛණ්ඩ සේවාව සහිත ලංකාවේ අංක එකේ සර්විස් එක. කියලා ප්‍රාර්ථනා කරනවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම ළඟ එන සිංහල හින්දු අලුත් අවුරුද්දට සුබ පතලා මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ එකක් ඔයාගේ ඉමේජ් එකක් දාලා හදාගමුද? ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි ළඟ එන සිංහල හින්දු දෙමළ අලුත් අවුරුද්ද වෙනුවෙන්. ඉතින් අපි යනවා කොහොමද මේ ඉමේජ් එක ජෙනරේට් කරගන්නේ කියලා. මේක ඊට පස්සේ හදාගත්තට පස්සේ ඔයාගේ යාළුවන්ට Facebook එකේ ෂෙයා කරගන්න පුළුවන්. අපි යනවා බලන්න කොහොමද මේ ඉමේජ් එක ජෙනරේට් කරගත්තේ විදිය බලන්න. හරි. මෙන්න මේ විදියට ඔයා යන්න ඕනේ Gemini වලට. ඔයා Google එක ඕපන් කරගෙන ඊට පස්සේ Gemini එකේ මෙන්න මේ විදියට මම මේ පල්ලෙහා දෙන ෆොන්ට් එක ඔයාලට මං දාලා තියන්නම් වීඩියෝ එකේ කමෙන්ට් එකක් විදියට පින් කරලා තියන්නම්. මෙන්න මේ ෆොන්ට් එක ඔයාලට පුළුවන් Gemini වල මෙන්න මේ විදියට පේස්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ප්ලස් මාක් එක ටච් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ඔයාගේ ඉමේජ් එකක් මෙතනට අප්ලෝඩ් කරන්න පුළුවන්. අපි යනවා මේ විදියට අපේ ගැලරියෙන් ඉමේජ් එකක් අප්ලෝඩ් කරගන්න. මම මේ විදියට මගේ ඉමේජ් එකක් සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේ විදියට මං ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එකක් දෙන්න හදන්නේ. අපි බලමු කොහොමද ජෙමිනි අපිට ඉමේජ් එක ජෙනරේට් කරලා දෙන්නේ කියලා. හරි, මේ විදියට මං ඉමේජ් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මේක අප්ලෝඩ් වෙන්න දෙනවා තප්පර ගානක්. ඉතින් ළඟ එන සිංහල දෙමළ හින්දු අලුත් අවුරුද්ද වෙනුවෙන් ඔයාටත් පුළුවන් මෙන්න මේ ඉමේජ් එකක් හදාගෙන ඔයාගේ යාළුවන්ට WhatsApp එකේ Facebook එකේ ෂෙයා කරලා විශ් කරගන්න. හරි. මේ විදිහට ඉමේජ් එක අප්ලෝඩ් වුණා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ෆාස්ට් කියලා ඔප්ෂන් එකක්. මේක ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඕකේ එකක් දෙන්න. දුන්නට පස්සේ ඔයාගේ ඉමේජ් එක ලස්සනට ජෙනරේට් වෙනවා. අපි බලමු ෆයිනල් ලුක් එක කොහොමද කියලා මේ ඉමේජ් එකේ. ඉතින් මේ ෆොන්ට් එක මං ඔයාලට වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි එහෙම නැත්නම් ඔයාලට කමෙන්ට් එකක් විදියට මං පල්ලෙහින් දාලා තියන්නම්. ඔයාලටත් පුළුවන් ජෙමිනි පාවිච්චි කරලා මෙන්න මේ විදිහේ ලස්සන ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න. හරි. ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව ඉමේජ් එක ජෙනරේට් වෙන ටයිම් ඩියුරේෂන් එක තීරණය වෙනවා. හරි. මම මෙන්න මේ විදිහට ඉමේජ් එකක් ජෙනරේට් කරලා දෙනවා. සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා. ඉතින් මේ විදිහට ඔයාලගේ ලස්සන ඉමේජ් එකක් හදාගන්න පුළුවන් Google Gemini වලට දීලා. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ Facebook එකේ, ඒ වගේම ඔයාගේ WhatsApp group වල මේ වීඩියෝ එකේ link එක ෂෙයා කරගන්න තව කෙනෙකුට ගොඩක් වැදගත් වෙයි. ගිහින් එනවා ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා..